අපේ 8 වෙනි Arduino ටියුටෝරියල් එක මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මේ ෆ්ලේම් සෙන්සර් එක පාවිච්චි කරන විදිහ ගැන. හරි අපි වීඩියෝ එකට යමු. හරි ඉතින් ෆ්ලේම් සෙන්සර් එක කියන්නේ මේක Arduino compatible sensor එකක් ඕන Arduino board එකක් එක්ක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ සෙන්සර් එකේ ප්‍රධානම කාර්යය තමයි මේකෙන් අපිට පුළුවන් ගින්දර ඩිටෙක්ට් කරන්න. කියන්නේ මේ සෙන්සර් එක ඉස්සරහා ඔයගොල්ලන්ට පේන පොඩි LED එකක් වගේ තියෙනවා. ඉතින් මේ සෙන්සර් එක ඉස්සරහට ගින්දර වගේ ලයිටර් එකකින් හරි ගිනි කූරකින් හරි ඕන ගින්දරක් තිබ්බොත් මේකට ඩිටෙක්ට් කරන්න පුළුවන්. ඉතින් ඒක තමයි මේකේ තියෙන ප්‍රධානම කාර්යය. හරි අපි බලමු දැන් මේකේ මොනවද තියෙන components කියලා. ඉතින් ඉස්සෙල්ලාම ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන පොඩි LED එකක් වගේ තියෙනවා කළු පාට. ඉතින් මේක LED එකක් නෙමෙයි මේකට අපි කියන්නේ ෆොටෝ ඩයෝඩ් එකක් කියලා. ඉතින් මේක LED එකක් වගේ තමයි හදන්නේ. උනාට මේකෙන් කරන්නේ මේකට ආලෝකය කියන්නේ ගින්දර වගේ දෙයක් ඩිටෙක්ට් කරන තමයි මේක. ඉතින් මේ සෙන්සර් එකේ ප්‍රධානම කම්පොනන්ට් එක තමයි මේක. ඊට පස්සේ ඕගොල්ලන්ට පේනවා ඇති ඒක පිටිපස්සෙන් තියෙන රෙසිස්ටර්ස් 4ක්. ඕගොල්ලන්ට පේන රෙසිස්ටර් දෙකකුයි කැපැසිටර් දෙකකුයි තියෙන්නේ. ඉතින් මේවා මේ ෆොටෝ ඩයෝඩ් එකට යන කරන්ට් එක ඇම්පියර්ස් ගන්න අඩු වැඩි ගන්න එක තමයි මේක තියෙන්නේ. ඊට පස්සේ ඕගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙන පොඩි ප්‍රීසෙට් එකක්. ඉතින් මේකෙන් අපිට පුළුවන් මේක නියනක් දාලා කරගවන්න පුළුවන් ඕගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මේකෙන් කරන්නේ මේකේ සෙන්සිටිවිටි එක කන්ට්‍රෝල් කරන එක. ඒ කියන්නේ මේක ගින්දරට කොච්චර සංවේදී වෙන්න ඕනද? පොඩි ගින්දරක් මෙයා වුණත් මොකක් හරි එලාම්මක් ඕන නැත්නම් ගින්දර ලොකු වුණ මෙයා වෙලා ඒ වගේ සෙන්සිටිවිටි එක අඩු කරන්න ඕනද වැඩි කරන්න ඕනද? ඒක තීරණය වෙන්නේ මෙන්න මේ පොටෙන්ෂියෝ මීටර් එක මත තමයි ප්‍රීසෙට් එක. ඊට පස්සේ ඔයගොල්ලෝ වෙන තේ ඒකට හැබැයි IC එකක් තියෙනවා. ඉතින් මේ සාමාන්‍ය LM 393 358 ඒ වගේ අගකින් තමයි එන්නේ. මේක පින් 8 IC එකක්. ඉතින් මේකෙන් තමයි අපේ මේ ෆ්ලේම් සෙන්සර් එකේ එන සිග්නල්ස් මේකේ ඩිජිටල් අවුට් විතරයි තියෙන්නේ. ඩිජිටල් අවුට් එකක් විදිහට හදලා අපේ Arduino board එකට ඉන්පුට් කරන එක තමයි මේ IC එකේ කාර්යය. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන PWR LED කියලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති. ඉතින් මේකෙන් කරන්නේ අපේ සෙන්සර් එකට පවර් එක හම්බුනහම ඉන්ඩිකේට් කරන්නේ මෙන්න මේ LED එක. ඊට යටින් ඔයගොල්ලන්ට පේනට DO LED කියලා තියෙනවා DO LED කියලා. ඉතින් මේකෙන් කරන්නේ අපේ සෙන්සර් එකට ගින්දර ඩිටෙක්ට් වුණාම මේකේ තියෙන ඉන්බිල්ට් LED එක ඒක තමයි මේකත් පත් වෙනවා අපේ Arduino board එකේ ප්‍රෝග්‍රෑම් එකක් LED එකට ලිව්වොත් ඒකත් පත් වෙනවා. ඒ කියන්නේ ඇත්තට වෙන්නේ හිතන් දැන් ඔයගොල්ලෝ ගාව Arduino board එකක් එහෙම නැත්නම් මේ සෙන්සර් එක විතරක් පාවිච්චි කරලා ගින්දර ඩිටෙක්ට් වුණාම මේක පත්තු කරගන්න ඉතිය පුළුවන්. එතකොට වෙන්නේ අපේ මේ D note කියන LED එක හයි වෙනවා. එතකොට මේකට අපිට පුළුවන් මොකක් හරි බසරයක් හරි LED එකක් හරි වෙනවත් දාලා ඒක පත් වුණොත් ඒක මේ ගින්දර ඩිටෙක්ට් වෙලා මේක පත් වුණොත් මෙතන LED එක හරි බසර එක හරි හයි කරගන්න විදියට හදන්න පුළුවන් Arduino board එකක් නැතුව. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ Arduino board එකක් එක්ක Arduino board එකක් පාවිච්චි කරලා මේ වැඩේ කරගන්න විදිහ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති අපේ පින් අවුට් එක තියෙනවා. ඉතින් මුලින්ම dual LED එක මේක ඩිජිටල් ඉන්පුට් ඩිජිටල් පින් එකටම සම්බන්ධ කරන්නේ. ඉතින් මේකත් ඉන්පුට් එක අපේ Arduino board එකට ඩිජිටල් ඉන්පුට් එක දෙන්න මේ පින් එකෙන්. ඊට පස්සේ ground පින් එක මයිනස් එක. ඊට පස්සේ අපේ VCC පින් එක මේකට 5 volt 3.3 volt ඕන voltage එකක් දෙන්න පුළුවන්. ඉතින් සෙන්සර් එක ගැන ඔයගොල්ලන්ට එච්චරයි කියන්න තියෙන්නේ. සෙන්සර් එකයි අපේ Arduino Nano board එකයි පාවිච්චි කරලා අපේ ෆ්ලේම් සෙන්සර් එක හයි වුණොත් ඒ කියන්නේ ගින්දර ඩිටෙක්ට් වුණොත් LED එකක් පත්තු කරගන්න ඉතින් තමයි අදම හදන්න යන්නේ. ඉතින් මේකත් අපේ PIR සෙන්සර් එකේ ප්‍රෝග්‍රෑම් එකටම සමානයි. හරි අපි බලමු දැන් මේකට මොනවද අවශ්‍ය වෙන components ටික ගැන. components කියලා. ඉතින් මුලින්ම අපිට Arduino Nano board එක අවශ්‍ය වෙනවා. මම ඔයගොල්ලන්ට 7 වෙනි ටියුටෝරියල් එකේදී කියලා දුන්නා මේ Arduino Nano board එක setup කරන විදිය ගැන. ඉතින් මේ වීඩියෝ එක බලලා අනිවාර්යෙන් මේක බලන්න එන්න. මම Nano board එක පාවිච්චි කරන ඔයගොල්ලන්ට ඕන මෙගා ඕන board එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ අපේ flame sensor එක තියෙනවා. අපි මෙතන LED එකක් පාවිච්චි කරනවා. කැමති පාටක් ඕගොල්ලන්ට ගන්න පුළුවන්. ඊට පස්සේ රෙසිස්ටර් එක මම පාවිච්චි කරනවා. මේක 270 ohm රෙසිස්ටර් එකක්. රෙසිස්ටර් එක නැති වුණත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයගොල්ලෝ මේ අගේ නැතුව වෙන රෙසිස්ටර් එකක් ගන්නවා නම් කිලෝ මේකට අඩුවෙන් ගන්න.
ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා මේල් ටු මේල් ජම්පර් වයර්ස් දෙකක්. ඉතින් මේක LED එකටයි අපේ නැනෝ බෝඩ් එකටයි. ඊට පස්සේ ෆීමේල් ටු මේල් ජම්පර් වයර්ස් තුනක් අවශ්‍ය වෙනවා. ඉතින් මේක අවශ්‍ය වෙන්නේ අපේ ෆ්ලේම් සෙන්සර් එකයි Arduino Nano බෝඩ් එක කනෙක්ට් කරන්න. ඊට පස්සේ අපිට බ්‍රෙඩ් බෝඩ් එක අවශ්‍ය වෙනවා ප්‍රොජෙක්ට් එක ගොඩනගා ගන්න. හරි ඉතින් අපිට ඕන කම්පොනන්ට්ස් ටික එච්චර. දැන් අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම අනික් බඩු ටික එහාට කරගෙන මගේ Arduino Nano බෝඩ් එක අපි බ්‍රෙඩ් බෝඩ් එකට සම්බන්ධ කරගන්නවා. මම බ්‍රෙඩ් බෝඩ් එකේ කනෙක්ෂන්ස් ගැන තුන්වෙනි වීඩියෝ එකේ කියලා දීලා තියෙනවා. මම ඒ වගේ ලින්ක්ස් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. හරි ඉතින් ඔයගොල්ලෝ දැක්කා අපේ Arduino Nano බෝඩ් එක හරියට බ්‍රෙඩ් බෝඩ් එකට ෆිට කරගත්තා. ඊට පස්සේ අපි මේ ෆ්ලේම් සෙන්සර් එක අරගෙන ඒකට අපි ෆීමේල් ටු මේල් ජම්පර් වයර් එකක් කනෙක්ට් කරගමු. ඔයගොල්ලන්ට පේන ඇති මම ඒක කනෙක්ට් කරගත්තා අපේ D note කියන පින් එකට. ඔයගොල්ලන්ට පේන ඇති. ඉතින් මම මේ D note පින් එක අපි සම්බන්ධ කරගන්නවා අපේ Arduino board එකේ digital pin එකකට. ඔයගොල්ලන්ට කැමති එකකට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් මම මේක සම්බන්ධ කරනවා අපේ Arduino board එකේ 12 වෙනි digital pin එකට. ඔයගොල්ලන්ට පේන මේ කෙරෝලෙම තියෙන pin එක. ඊට පස්සේ අපි දෙවෙනි pin එක අපේ ground pin එකට සම්බන්ධ කරගන්නවා අපේ දෙවෙනි wire එක. ඒකම සම්බන්ධ කරගන්නවා අපේ ground pin එකට. ground එක මම මෙතන තියෙනවා. මම ඒකට සම්බන්ධ කරගන්නවා. හරි ඊට පස්සේ අපේ VCC pin එක තියෙනවා. ඉතින් ඒකත් මම කනෙක්ට් කරගන්නවා. ඒකම සම්බන්ධ කරගන්න අපේ 5 volt pin එකට. ඔවුන්ට පේනවා ඇති. හරි ඊට පස්සේ අපි LED එක සම්බන්ධ කරගමු. ඉතින් LED එකේ ප්ලස් මයිනස් හඳුන ගන්න විදිහ ගැන මම දෙවෙනි වීඩියෝ එකේදී කියලා දීලා තියෙනවා. තුන්වෙනි වීඩියෝ එකේදී මම ප්ලස් ටර්මිනල් එකට රෙසිස්ටර් එක සම්බන්ධ කරගන්න. හරි ඊට පස්සේ අපේ මයිනස් එක මම අපේ ග්‍රවුන්ඩ් පින් එකකට සම්බන්ධ කරගන්නවා. මම මේ රතු පාට එක ග්‍රවුන්ඩ් පින් එකට ගැහුවේ. ඊට පස්සේ අපේ රෙසිස්ටර් එකේ අනිත් ටර්මිනල් එක අපේ ප්ලස් ටර්මිනල් එක ඒක මම ඩිජිටල් පින් 2 එකට සම්බන්ධ කරගන්නවා. ඔයාලට පේන ඇති මේ මෙතන තියෙන ඩිජිටල් 2 එක. හරි ඉතින් කනෙක්ෂන්ස් ටික එච්චරයි. ඉතින් දැන් අපි බලමු මේකේ ප්‍රෝග්‍රෑමින් පාර්ට් එක කොහොමද කියලා. හරි ඉතින් කනෙක්ෂන්ස් ටික එච්චරයි. දැන් අපි බලමු මේකේ ප්‍රෝග්‍රෑමින් පාර්ට් එක. හරි ඉතින් මම අපේ Arduino board එක අපේ කම්පියුටර් එකට කනෙක්ට් කරගත්තා. දැන් අපි කෝඩින් පාර්ට් එකට යමු. මම ඉතින් කෝඩ් එක ලියාගෙන තිබ්බා. නැත්නම් අපේ වීඩියෝ එක මේ ගොඩක් දික් වෙන හින්දා මම ඕගොල්ලන්ට මේක එකින් එක විස්තර කරන්න. හරි මුලින්ම මම මෙතන define LED 2 කියලා ලියාගෙන තියෙනවා. ඒ කියන්නේ අපේ LED එක digital pin 2 එකට අපි ගැහුවේ. ඒක අපි define කරගෙන තියෙනවා. ඊට පස්සේ අපේ PIR 12 කියලා තියෙනවා. අපි ඒක define කරගෙන තියෙනවා. ඒක අපි ගැහුවේ අපේ Arduino board එකේ 12 වෙනි pin එකට. ඊට පස්සේ මම මෙතන pin mode flame input කියලා දාලා තියෙනවා අපේ flame sensor එක input එකක් විදිහට. ඒ වගේම අපේ pin mode LED අපේ LED එක output එකක් විදිහට මම මෙතන ලියාගෙන තියෙනවා. හරි දැන් මම මෙතන මට එක දෙයක් ලියන්න බැරිලාද අපේ serial mount එක. මම ඒක serial mount එක setup කරගන්න. හරි serial mount එකත් මම setup කරගත්තා. ඊට පස්සේ අපි setup part එක ඉවරයි. ඊට පස්සේ අපි loop part එකට යනවා. අපේ loop part එකේ int t equals digital read flame කියලා තියෙනවා. ඒ කියන්නේ අපේ t කියන variable එක අපේ flame sensor එකේ pin එකේ readings වලට සමාන වෙනවා. ඒක තමයි ලියලා තියෙන්නේ. මම ඉතින් ඒක integer එකකින් දාලා තියෙනවා. ඔයගොල්ලන්ට byte ඕන එකකින් දාන්න පුළුවන්. ඊට පස්සේ මම serial print serial.print flame කියලා දෙනවා. කියන අපේ flame sensor එක flame කියලා double inverted commas වල ලියලා තියෙනවා. ඊට පස්සේ අපි serial.println කියලා දාලා මම t variable එක ලියලා තියෙනවා අපේ flame කියන
කීවර්ඩ් එකේ එහා පැත්තෙන් print වෙන්නේ new line එකකින්. ඊට පස්සේ readings අතර delay එකක් දාලා තියෙනවා delay 50ක. ඊට පස්සේ අපිට තියෙනවා අපේ conditional part එකට ඒකෙම ලියාගෙන තියෙනවා if t equal 0 ඒ කියන්නේ මේ ගින්දර ඩිටෙක්ට් වෙනවා නම් අපේ වැලියු එක 0 වෙන්නේ. එතකොට අපේ LED එක high වෙන්න කියලා ලියලා තියෙනවා. ඉතින් මේ equal කියන්නේ C++ වලට සමාන කරනවා. තනි equal mark එකක් කියන්නේ ආදේශ කරනවා කියන එක. ඊට පස්සේ else digital light LED low කියලා තියෙනවා. ඒ කියන්නේ අපේ LED එක low වෙනවා අපේ sensor එකට ගින්දර ඩිටෙක්ට් වෙන්නේ නැත්නම්. ඊට පස්සේ මම එතන delay 100ක විතර දාලා තියෙනවා මිලිසෙකන්ඩ් 100ක. ඔයගොන්ට ඒක වෙනස් කරගන්න පුළුවන්. හරි ඉතින් ප්‍රෝග්‍රෑම් එක එච්චරයි. දැන් අපි මේක අපේ Arduino Nano board එකට අප්ලෝඩ් කරමු. හරි මම අපේ Arduino Nano එක සිලෙක්ට් කරගෙන තියෙනවා. ඒ වගේම අපේ processor එක Atmega 328P කියලා සිලෙක්ට් කරගෙන තියෙනවා. ඊපස්සේ මට ඇරෙන default COM port එක COM3 මම ඒක සිලෙක්ට් කරලා මම මේක අප්ලෝඩ් කරනවා අපේ Arduino Nano board එකට. හරි ප්‍රෝග්‍රෑම් එක අප්ලෝඩ් වුණා. දැන් අපි බලමු. හරි මම serial mount එක open කරගත්තා. ඕගොල්ලන්ට පේන ඇති දැන් මේකේ value එක 1 කියලා තමයි පෙන්නන්නේ. දැන් මම අපේ flame sensor එක ඉස්සරහට ගින්දර තියලා පෙන්නන්න. මේක තමයි අපේ project එක. ඕගොල්ලන්ට පේන ඇති අපේ nano board එක රතු පාට LED එක indicate කරනවා. ඒ වගේම අපේ flame sensor එක මේක. ඒක කොළ පාට LED එකක් තමයි තියෙන්නේ. හරි අපි දැන් මේ මං ගාව lighter එකක් තියෙනවා. දැන් මම ඒකෙන් ගින්දර ටිකක් තියලා පෙන්නනවා ඕගොල්ලන්ට මොකද්ද මේක වෙන්නේ කියලා. හරි ඕගොල්ලන්ට පේන ඇති මං ගින්දර තියපු ගාම මේකේ දෙවෙනි LED එක පත් වෙනවා. මං ආයෙ පෙන්නන්න. ඕගොල්ලන්ට දැක්කේවි. හරි ඉතින් මම serial mount එකේ මේක ගින්දර ආපුවම මොකද වෙන්නේ කියලා ඕගොල්ලන්ට අනික් angle එකෙන් පෙන්නන්න. හරි ඕගොල්ලන්ට පේන ඇති මම sensor එක ඉස්සරහට ගින්දර අල්ලගෙන ඉන්නේ. ඕගොල්ලන්ට පේන ඇති අපේ value එක 0 කියලා පෙන්නනවා. මං ආයෙ අත්හැරියා. ඕගොල්ලන්ට පේන ඇති value එක 1 වුණා. මං ආයෙ press කරනවා. ඕගොල්ලන්ට පේන ඇති value එක 0 වුණා. හරිද ඕගොල්ලෝ දැක්ක අපේ ප්‍රොජෙක්ට් එක වැඩ කරන විදිහ. ඉතින් අද ඔහොම තමයි අපේ ෆ්‍රේම් සෙන්සර් එකත් එක්ක අපි වැඩ කරේ. අපි ලබන වීඩියෝ අනික් වීඩියෝ එකේදී මම ඕගොල්ලන්ට කියලා දෙනවා කොහොමද අපේ Arduino Pro Micro කියන Arduino වල එන තව compatible board එකක් එක මම ඒක පාවිච්චි කරන විදිහ ගැන ඕගොල්ලන්ට කියලා දෙනවා. ඉතින් අද මගේ වීඩියෝ එක නරඹුවාට ස්තුතියි. මගේ channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. ඒ වගේම මේක ඕගොල්ලන්ගේ යාළුවොත් එක්ක share කරන්න. අද මගේ වීඩියෝ එක නරඹුවාට ස්තුතියි. අපි නවවෙනි වීඩියෝ එකේදී හමු වෙමු.